හොඳයි. ඔබ වහන්සේට එල්ල වෙන තවත් චෝදනාවක් පිළිබඳව ඍජු ලෙසම මම ඔබ වහන්සේගෙන් විමසන්නට කැමතියි. මා දන්නේ නැහැ මේක මොන විදිහට අර්ථකථනය කරාවිද කියන කාරණේ. නමුත් මේ චෝදනාවන් පිළිබඳව ඍජු ලෙසම ඔබ වහන්සේ මේ වැඩසටහනට සහභාගී වෙලා ඉන්න වෙලාවේ විමසන්නට අවශ්‍යයි. මේකත් නඩුවක් පිළිබඳව. එහි කොළඹ 12 රථ වාහන මහේස්ත්‍රාත් අධිකරණයේදී ඉදිරිපත් කරපු නඩුවක් 2000 වර්ෂයේදී ඔබ වහන්සේට විරුද්ධව මේ නඩුව ඉදිරිපත් වන්නේ. නඩු අංක 63 15 ඉරක් 2000 කියන අංකය යටතේ. මෙහි ඇති චෝදනා පිළිබඳව බෞද්ධයෙක් විදිහට කම්පනයක් ඇති කරවන සුළුයි. නොසැලකිලිමත් රිය පැදවීම, රිය අනතුරක් වළක්වා ගැනීමට ප්‍රයත්න නොදැරීම, රිය අනතුරක් වාර්තා නොකිරීම, බීමත්ව රිය පැදවීම, රියදුරු බලපත්‍රයක් නොමැතිව පැදවීම, ආදායම් බලපත්‍ර නොමැතිව පැදවීම, මේ ආදී වශයෙන් වැරදි 9ක් යටතේ ඔබ වහන්සේට නඩුවක් තියෙනවා. ඔබ වහන්සේ මේට වැරදිකරු කරමින් ඔබ වහන්සේට දඩ නියම කරනවා. මොකක්ද මේ? මේ භික්ෂුවකගෙන් අපි බලාපොරොත්තු වන නොවන දෙයක්. අනිවාර්යයෙන් සමහරක් දේවල් අපට සමාජ ඉදිරියේ කතා කරන්න පුළුවන්. මට මේ ප්‍රශ්නෙට කිසියම් පැකිලීමකින් තොරව සිනහ මුසුමුහුණෙන් උත්තර දෙන්නත් පුළුවන්. හමුදා නිලධාරියෙක් එක්ක මොකද ඒ දවස්වල අපි ඇත්තටම හමුදාවත් එක්ක ගොඩක් වැඩ කරනවා. හමුදා කඳවුරු වලට යනවා, ආශිර්වාද පූජා තියෙනවා. ඒ වෙලාවේ හමුදා නිලධාරියෙකුත් එක්ක මම මේ ස්ථානෙට ගියා. ගිහිල්ලා එනකොට ඇතිවෙච්ච සිද්ධියක්. ඉතින් ඒකෙදි ඔබ වහන්සේ රිය පැදවීමක් කරාද? ඒක තමයි මම කිව්වේ, සමහරක් දේවල් අපිට කියන්න පුළුවන්. නමුත් මට ඒ වෙලාවේදී මම අපි ඒ සහාය දීපු නිලධාරියා තමයි ඇත්තටම මේ රථේ පැදෙව්වේ. ඉතින් මම මේ සිද්ධිය මාධ්‍ය වලින් දිගින් දිගටම මං හිතන්නේ අන්තර්ජාලෙත් මෙහෙ පත්‍රවලත් පළ වුණාට පස්සේ මං හිටියේ ඇමරිකාවේ. ඉතින් ඒ වෙලාවේදී මම ඒ නිලධාරීන් විමසුවා මේ පිළිබඳව මම කතා කරන්නද මේකේ ඇත්ත. නමුත් ඒ වෙලාවේදී ලැබිච්ච උපදෙස තමයි හාමුදුරුවනේ දැන් ඒක වෙලා ඉවරයි. නමුත් අපි හාමුදුරුවනේ ස්වාමීන් වහන්සේ නමකට මේ වගේ චෝදනාවක් එල්ල වෙනවා නම් ඒ ස්වාමීන් වහන්සේ නිවැරදි නම් පැහැදිලිවම ඒක නිවැරදිභාවය ඔප්පු කිරීම සඳහා කටයුතු කළ යුතුයි. කටයුතු කරන්න පුළුවන්. සමහරක් සිද්ධීන් තියෙනවා අපට නිහඬව ඉන්න විය යුතු. නමුත් මේ වාර්තාවේ බරපතල චෝදනාවක් විදිහට එල්ල වෙනවා බීමත්ව රිය පැදවීම. මෙහි සඳහන් වෙනවා මේ පොලිස් ස්ථානාධිපතිවරයා යවපු වාර්තාවට අනුව ඔහුගේ කට උත්තරයට අනුව ඔබ වහන්සේ මම හිතන්නේ ඔබට මේක මට කියනවා නම් මට මේකට විනාඩි 20ක් 30ක් ගත වෙනවා. මේක මට මේ නිවැරදි වෙන්න විය යුතු අවශ්‍යතාවයක් නැහැ. මොකද හේතුව මේක සිද්ධිය කියන්න ගියොත් දිග කාලයක් ගත වෙනවා. ඉතාම කෙටියෙන් මට කියන්න තියෙන්නේ ඒ ඇතිවෙච්ච මොහොතේ ඒ ඇතිවෙච්ච වටාපිටාව, මොකද විශාල ජන සමූහයක් හිටපු තැනක්. ඒ ඇතිවෙච්ච තත්ත්වයේදී ස්වාමීන් වහන්සේ කෙනෙක්ට පහර ගැසීම සඳහා කුමන්ත්‍රණයක්ද මෙතන සිද්ධ වෙන්නේ? නෑ, කිසිම කුමන්ත්‍රණයක් නෑ. මම ඒ වෙලාවේදී මම නිර්භීතව මට උදව්වට ආපු, ඒ වගේම බුද්ධ ශාසනය වෙනුවෙන් ඒ මම ගත්ත වෑයමට සහාය දෙන්න ආපු නිලධාරියව මම බේරන්න ඕනේ. මොකද එතන මොකද එතන මේ අනතුරක් වුණා. ඒක මිනිස්සුගේ කකුල දෙකට තුනට කැඩුනා. ඒ මිනිස්සු ඇක්සිඩන්ට් වෝඩ් එකේ පහුවදා අලුත් අවුරුද්ද. අර මනුස්සයා ගෙදර යන්න ඕනේ. හමුදා නීතියට අනුව දඬුවම් ගොඩයි. ඉතින් ඒකයි මම කිව්වේ මේක කතා කරන්න ගියොත් ලොකු සංකීර්ණ ප්‍රශ්නයක්. ඉතින් මම හිතන්නේ ඒක අමතක කරලා අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. මොකද මේකට ඇතිතරම් අවශ්‍ය තැන්වල අපි කතා කරලා තියෙනවා. ඉතින් ඒක මං හිතන්නේ ඒක එච්චර වැදගත් කාරණාවක් නෙමෙයි. හොඳයි, ඔබ වහන්සේ හිතනවා ඒක වැදගත්. මම හිතන්නේ අපරාධي. මොකද මේ අරගෙන කතා කරන්න තියෙන කාලේ අනිත් දේවල් වලට අපරාධයක් වෙනවා. නෑ, පැහැදිලිවම අපි නිරාකරණය කරගත යුතු තැන් නිරාකරණය කරගත යුතුයි. මේක මොකද ඔබ වහන්සේට මේක ඔබ වහන්සේට පමණක් එල්ල වෙන චෝදනාවක් නෙමෙයි මේක බුද්ධ ශාසනයට එල්ල වෙන චෝදනාවක්. බෞද්ධ භික්ෂුවක් බීමතින් රිය පැදවීම කියන චෝදනාව යටතේ ඔවුන් පැහැදිලි කරනවා මේ නඩු වාර්තාව තුළ ශ්වසන නාල පරීක්ෂණයක් සිද්ධ කළා කියලා. ඒකට අනුව ඔබ වහන්සේ වැරදිකරු වුණා කියලා, වැරදිකාරු බව ඔබ වහන්සේ විසින්ම පිළිගෙන දඩ ලබා දුන්නා කියලා. එතකොට මේ චෝදනාවල් බෞද්ධයින්ට සමහර අවස්ථාවලදී අපට උපායශීලී වෙන්න වෙනවා. සමහර අවස්ථාවන් තරණය කිරීම සඳහා. ඒ කියන්නේ මං අර අතීත සංසිද්ධීන් ගෙනාවේ අපට අපේ අරමුණ පැහැදිලි නම් සමහර වෙලාවට අපට යම් යම් දේවල් වල කැපකිරීම කරන්න සිද්ධ වෙනවා. අපිට උදව් දෙන, අපිත් එක්ක ඒ වැඩවලට එකතු වෙන සමහරක් අපිට එළිදරව් කරන්න බැරි පුද්ගලයෝ අපිත් එක්ක වැඩවලට එකතු වෙනවා. සමහරට මේ ඒ ඇත්තන්ගේ දරු පවුල් ගැන හිතලා, ඒ වගේම රස්සාව ගැන හිතලා අපි විශේෂයෙන් ඒ දවස්වල මම බොහොම තරුණයි. ඉතින් බය කියන එක හඳුනන්නේ නෑ. ඕන රයිට් මහත්තයා මං ඉදිරිපත් වෙනවා මේකට. කිසි බය වෙන්න එපා. ඉතින් ඒක දැන් ඕක කතා කළොත් ඉතින් හෙට කියයි මෙන්න අධිකරණය, මෙන්න නීතිය, මෙහෙමද මේ රටේ මේක හාමුදුරුවන්ට ඕන විදිහටද මෙහෙම වෙන්නේ කියලා. ඉතින් ඒවට ඉඩ තියන්න උවමනාවක් නෑ. ඒක සිද්ධියක් වුණා. ඒක ඉවරයි.